ආයිබෝන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ සුපිරිම රසකට වට්ටක් හොයාගන්න කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ මේ විදිහට වට්ටක හදාගත්තොත් වෙන හොදි නැතුවම අපිට බත් කන්න පුළුවන්. අපි නම් බලමු රසට උකුවට ලේසියෙම මේ සුපිරිම වට්ටක් එක හදාගන්න කොහොමද කියලා. මුලින්ම මම මේ විදිහට වට්ටක්ක ලොකු ලුණු, අමු මිරිස්, කරපිංච සහ සුදු ලුණු ලෑස්ති කර ගන්නවා. ඊට අමතරව ගාගත්ත පොල් සහ පොල් කිරි ලෑස්ති කර ගන්නවා. ඒ වගේම මිරිස් කුඩු 3-5 කුඩු, ගම් මිරිස් කුඩු, කහ කුඩු සහ ලුණු කුඩු ලෑස්ති කර ගන්නවා. මේ ටික තමයි යාළුවනේ අපිට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ ඔක්කොම ටික ලෑස්ති කරගත්තන් පස්සේ මම මේ විදිහට තාච්චියක් රත් කරගෙන අපේ පොල් ටික සාමාන්‍ය ගින්දරේ හොඳින් බෙද ගන්නවා. මේ විදිහට පොල් බෙදගත්තන් පස්සේ අපේ වට්ටක් එක ගොඩක් රසට හදාගන්න පුළුවන්. ගින්දර සාමාන්‍ය ප්‍රමාණයෙන් තියාගන්න. ගොඩක් වැඩි කරගත්තොත් මේක කර වෙන්න පුළුවන්. මේ පාටට පොල් ටික ආවන් පස්සේ මේ ටික ලිපෙන් අයින් කරගන්න. ඊට පස්සේ මම මේ විදිහට තෙල් ටිකක් රත් කරගෙන ඒකට කුරුඳු, අරාබු නැටි, එනසාල්, අබ සහ සූදුට එකතු කරගන්නවා. ඊට පස්සේ තප්පර 30ක් විතර සාමාන්‍ය ගින්දරේ මේ ටික හොඳින් රත් කරගන්න ඕන. ඒ ඔක්කොම ටික හොඳ සුවඳක් එනකන් රත් කරගත්තන් පස්සේ මම මේකට සුදු ලුණු, ලොකු ලුණු එකතු කරගන්නවා. ඊට අමතරව කපාගත් ආම මිරිස්, රම්පි සහ කරපිංච ටිකත් එකතු කරගන්නවා. එකතු කරගෙන මේ ටිකත් සාමාන්‍ය ගින්දරේ විනාඩියක් විතර හොඳින් බෙද ගන්නවා. ඒ වගේම තමයි පොල් ටික බෙදගත්තන් පස්සේ මිරිස් කුඩු 3-5 කුඩු ටිකත් ඔයාලා රත් කරගන්න. අපි සාමාන්‍යයෙන් මාළු මස් වලට එකතු කරගන්නවා වගේ මේ ටිකත් හොඳින් බෙදලා එකතු කරගන්න. මේ විදිහට මිරිස් කුඩු 3-5 කුඩු බෙදලා එකතු කරගත්තන් පස්සේ හොඳ සුවඳක් සහ රසයක් මේකට එකතු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මිරිස් කුඩු 3-5 කුඩු දාගත්තන් පස්සේ මේකට කහ කුඩු, ගම් මිරිස් කුඩු සහ ලුණු කුඩු එකතු කරගන්න. මම මේ ටික එකතු කරගන්නකොට කරන්ට් එක ගියා. ඔයාලා ඒ ඔක්කොම ටික එකතු කරගෙන ටිකක් හොඳින් රත් කරගන්න. ඊට පස්සේ මම මේ විදිහට කපාගත්ත අපේ වට්ටක් ටික එකතු කරගන්නවා. ඔයාලට කැමති ප්‍රමාණයකට මේ කෑලි කපා ගන්න පුළුවන්. හැබැයි යාළුවනේ ගොඩක් පුංචි වෙන කපා ගන්න එපා. එහෙම වුණොත් කෑලි කන්න හම්බෙන්නේ නැහැ. ඒ විදිහට මේ ටික කලවම් කරගත්තන් පස්සේ මම මේකට පොල් කිරි එකතු කරගන්නවා. මම මේ වෙලාවේදී දාගත්තේ දියේ කිරි. මොකද මේකෙන් තමයි අපේ වට්ටක කෑලි ටික හොඳින් තඹගන්නේ. කිරි දාගත්තන් පස්සේ අපි මේක පොඩ්ඩක් හොඳින් කලවම් කරගන්න ඕන. ඔය එක එකක් කල වගේ නෙමේ වට්ටක්ක කියන්නේ. ඇඟට ගොඩක් ගුණදායක එළවලුවක්. ඒ හින්දා පුළුවන් වෙලාවට අනිවාර්යෙන් මේ තියෙන ඔක්කොම ටික කන්න බලන්න. මොකද සමහර අය වට්ටක්ක කන්න කැමති නෑ. හැබැයි මේකේ ඇඟට වටින ගොඩක් විටමින් වර්ග තියෙනවා. ඒ හින්දා අනිවාර්යෙන්ම කන්න. මේක හොඳින් කලවම් කරගත්තන් පස්සේ මේ විදිහට වහලා සාමාන්‍ය ගින්දරේ විනාඩි 5ක් විතර හොඳින් උයා ගන්න. විනාඩි 5කට විතර පස්සේ ආයෙත් අපි මේක පරිස්සමෙන් හොඳින් කලවම් කරගන්න ඕන. මේ විදිහට හැන්දකින් කලවම් කරගන්න නැතුව ඇතිලි පොඩ්ඩක් පද්ද ගන්න තියෙනවා නම් ගොඩක් හොඳයි යාළුවනේ. එතකොට පරිස්සමෙන් අපිට මේක කරගන්න පුළුවන්. හැබැයි ඉතින් ඇතිලිය පද්ද ගන්න වෙන ඒවා පද්ද ගන්න යන්න එපා. මේ විදිහට මේ ටික හොඳින් කලවම් කරගත්තන් පස්සේ ආයෙත් මේක වහලා හොඳින් උයා ගන්න ඕන. ඒ වගේම තමයි යාළුවනේ විනාඩි 2කින් 2කට තිතුන් පාරක් මේක හොඳින් කලවම් කරගන්න. දැන් මේ තියෙන්නේ අපේ වට්ටක් එක විනාඩි 10කට විතර පස්සේ දැන් ඔයාලට පේනවා කිරි ටික හිඳිලා හොඳ ගානකට තැම්බිලා තියෙනවා අපේ වට්ටක්ක කැරි ටික. ඊට පස්සේ මම මේකට අපේ උකු පොල් කිරි ටික එකතු කරගන්නවා. ඒ වගේම තමයි පොල් ටික දුඹුරු පාට වෙනකම් බෙදගත්තන් පස්සේ අපි ඒක බ්ලෙන්ඩර් එකේ හරි වංගිඩියේ හරි හොඳින් කොටා ගන්න ඕන. වට්ටක් එක රත් වෙන අතරතුර ඒකේ විදිහට ලෑස්ති කරගන්න. උකු පොල් කිරි ටික දාගත්තන් පස්සේ අපි මේක සාමාන්‍ය ගින්දරේ විනාඩි 2ක් විතර හොඳින් රත් කරගන්න ඕන. ඊට පස්සේ බෙදලා කොටාගත්ත අපේ පොල් ටික මේ විදිහට මම එකතු කරගන්නවා. මේ පොල් එක දාන එකෙන් මම කලින් කිව්වා වගේ හොඳ සුවඳක් ඒ වගේම හොඳ පාටක් එනවා. ඊට අමතරව වට්ටක් එකට හොඳ උකු ගතියකුත් එනවා. පොල් ටික දාගත්තන් පස්සේ මේ විදිහට පොඩ්ඩක් හොඳින් කලවම් කරගෙන තවත් විනාඩි 2ක් විතර සාමාන්‍ය ගින්දරේ හොඳින් රත් කරගන්න. මේ විදිහට වට්ටක් හදලා නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන් මේ විදිහට හදලා බලන්න. ඇත්තටම සුපිරිම රසක් තියෙනවා. මේ විදිහට ආයෙත් විනාඩි 2ක් විතර රත් කරගත්තන් පස්සේ මම මේක ලිපෙන් අයින් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ගොඩක් රසට, උකුවට, සුවඳට, පාටට හදාගත්ත අපේ වට්ටක් එක. ඇත්තටම යාළුවනේ කියලා වැඩක් නෑ. හොඳ රසයක් තියෙනවා. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. හැමෝම පරිස්සමින් ඉන්න. බුදු සරණයි. දීපීටයි මං ගියා.